ගොවියන්ගේ ගොවි නිෂ්පාදන සඳහා මිල පිළිබඳ කිසිම ගැටලුවක් ඔළුවේ තියාගන්න එපා. මේට හෙට අනිද්දාම දිවයිනේම ගොවි සංවිධානය එක තැනකට එකතු කරලා රජය සම්බන්ධ කරගෙන ගොවි නිෂ්පාදනය සඳහා මිල තීන්දුව කිරීම අපි ඔක්තෝබර් මාසයේ විතර වෙයි ගුවන් කැපෙද්දී අපි සැප්තැම්බර් මාසයේ වෙද්දී පුළුවන් නම් ඊට ඉස්සෙල්ලා අලුත් ගොවිතැනෙන් එන නිෂ්පාදනය සඳහා ගොවියන්ට සාධාරණ මිලක් සියල්ලගෙම එකමුතු වෙන තීන්දුවක් කරනවා. ඒක නිසා ඒ පිළිබඳ කිසිම සැකයක් සංකාවක් තියාගන්න එපා. රටේ ජනතාව ඉතාමත් අන්ත අසන්න තත්ත්වයකට හාල් කිලෝ එකක් ගන්න බැරි තත්ත්වයට පත් වෙලා තියෙන අවස්ථාවේ අපි මේ මිල නියම කරනකොට තමුන්නාන්සලා රැකෙන විදිහටත් රටේ ජනතාවට බච්චන්න පුළුවන් විදිහටත් අපි කණ්ඩායමක් වශයෙන් එකතු වෙලා මේ ප්‍රශ්නට මුහුණ දෙමු කියන කාරණක යෝජනාව තමයි තමුන්නාන්සලා ඉදිරියේ මන් තබන්නේ.